ආයුබෝවන් උණුසුම් පුවත්ලද සැලින්ගෙනෙන අපගේ YouTube චැනලයට සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණ තවත් උණුසුම් පුවතක්. හත් අමාත්‍ය රාත්‍රියේ සීදුව පොලිස් වසමේ කොටකොට පොලිස් මාර්ග බාධක රාජකාරියේ යෙදී සිටි සීදුව පොලිස් ස්ථානයේ නිලධාරීන් කණ්ඩායමක් විසින් සීදුව දෙස සිට පැමිණි වූ කාර් රථයක් පරීක්ෂා කිරීම සඳහා නවතා තිබෙනවා. එම අවස්ථාවේදී කාර් රථයේ වම්පස ඉදිරි අසුනේ සිටි තැනැත්තෙකු විසින් පොලිස් සැරේන්වරියෙකුගේ රාජකාරී ගිනි අවිය උදුරා ගැනීමට දැත් කිරීමේදී එම අවිය ක්‍රියාත්මක වී නිලධාරියාගේ පාදයකට හා එම පුද්ගලයාගේ උදර ප්‍රදේශයට වෙඩි වැදීමෙන් තුවාල ලබා දෙදෙනාම මීගම්ව රෝහලට ඇතුළත් කිරීමේදී කාර් රථයෙන් පැමිණි පුද්ගලයා මියගොස් තිබෙනවා. මරණකරු වයස අවුරුදු 38ක් වූ පූකඩ ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. සීදුව පොලිස් ස්ථානයේ වෙඩිදුරු විමර්ශන සිදු කරනු ලබනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.